මගේ වදනි කරන මුං ලෙල්ලම් මුං කන්න හදන්නම ඉල්ලන් වෙරණ පැත්ත වෙනවා මල්ලි සෙල්ලම් බාන આવුත් අරින්න තොට උස්සන් මේක ගමක් නහුත මම තම මහ සොන තොපි වදනින් આવුත් අද දෙන්නේ කරකොල මේ සෙල්ලමේ ඉන්නව ලොකු ලොකු බොල එක එකව බිල් ගන්න රැපෙන් හුකොල මේ රැප් කියන්නේ මල්ලි ගංගාව මට කැලේ මැද්දේ ආවා ඉක්කාව ගගේ වතුර බීපු මට සිට්ටාමත් මගේ වදන් තාම ගිනි වරුසාව මේ රැප් සෙල්ලේ මම තම හුත ජොකර් ඔබ කරන්න සෙල්ලමේ ඩෙලි වැඩ බොකර් මං පිටියට බැස්සම ඔබේ වදන් චාර් උඹේ ගෑණි එක්ක මං ඩෙලි ෆක් පෝසර් හිතෙන්න මේක ඩෝ කිව්වා අපි බහිද්දි පැල්ල තොපි දිව්වා මං රියල් වදන් මේක ලිව්වා තොපි පැත්තේ ඉඳන් මේක රිව්වා උඹලා හදන්නේ මේක වනසන්න මං ආවට රැප් නලවන්න මං හදන්නේ නෑ පොර කන්න අපි එන්නේ තොපිව බිලි ගන්න මේක තමයි හුත්ත මගේ වාරේ මං කරන්නේ උඹේ අවසානේ අපි ගාන දෙන්නම් උඹේ දානේ මං වදනින් උරන්නේ මුන්ගේ සාරේ උඹලා දන්නේ මේකේ තම චුට්ටයි වෙරණ කොල්ලෝ අතලුන් දුෂ්ටයි අපි කොල්ලෝ උඹලට නුරුස්සයි මෙහෙ බැස්සොත් ඕ අනස්සයි මේක තමයි හුත්ත මගේ පටන් ගැම්ම මං කඩන් එන්නේ රැප් කියන බැම්ම මං වදන් දෙද්දි තොට එළු ඇම්ම එහෙන ෆ්ලෝ එකෙන් අල්ලප රෝමේ ගැම්ම වෙලා තියෙන්නේ මට ඉල්ලම. මා දන්නවා හොඳට මේ සෙල්ලම. තොගෙන් අල්ලනවා මම බෙල්ලම. ගෙඩි පිටින් අපි බෑවේ වල්ලම. තුනක් බැස්ස කලබන්න මරාන. වදන් දෙන්නේ වනසන්න බලන්න. මේවා අහදි පැන් ඉඳී දරාන. ගොඩ යන්න බෑ ඩෝ වටෙන් ගරාන. කොල්ලෝ තාම ඉන්නවා පිටියේ. තේරුමක් තියෙන තොගේ ඔය වැකියේ. දන්නේ රඟන්නයි උඹලා බුකියේ. ඒකයි අපි තෝ මග ඇරියේ. Proper on the real flow. උඹේ වචන මල්ලි මට slow. මගේ rhyming high clean bro. මෙහෙ ආවොත් go back home. සෙල්ලමේ නම තියන්නේ මලි රෝම්. ගවුමක් දැක්කත් මුට මෝල්. අපේ රැප් පළවේ පඩි රෝල්. උන නම් බීපන් ගිහින් පැනඩෝල්. මං වචන දෙන්නේ මේ මගේ ඇල්මේ මුං වසඟ කරන්නේ මං මගේ බැල්මේ කොපි වෙන්න ගිහින් ගොඩ ගහන්නේ රැල්ලේ පතු කරද්දි දන්න වගින්නේ දැල්ලෙන්. හයෙන් පස්සේ හන්දි ගානේ බැස්සේ නෑ කෙල්ලෝ අස්සේ ඉන්නේ කොල්ලෝ පස්සේ මම රැප් කරන්න හෙන ගහන වැස්සේ ගෝ චණ්ඩි හැංගිලා දැන් රෙද්ද අස්සේ. පටන් ගත්තා අපේ වාරේ 20 ඩී කරපන් උගේ අවසානේ මං ඔප්පු කරන්නේ උඹේ වාරේ දෙයියන්ගෙන් ගත්තේ මං මේ ප්‍රාණේ බැස්සොත් රෝමෙට මොන ප්‍රාන්තෙන් අපේ උන් දැක්කත් උඹට කලාන්තේ මං ගහනවා හිටගෙන වරු ගණක් විශ්‍රක වදන් වෙන්නේ ගිනි වරුසාවක් මගේ හිතේ නෑ ඩෝ දැන් කරුණාවක් වදන් ගලන්නේ ඇරියා වගේ වානක් දක්කන කුඹුර හරක බානක් ඕන උනේ මුන්ට වෙලා ඉන්න කාම ගෑණියක් නිසා අරගත්ත නේද රාමත් රැප් සෙල්ලම වෙලා දැන් ගණිකාවක්. Carry.